සුබ දවසක් ඔයාලා හැමෝටම. අද අපි අරන් ආවේ යුනියන් ඇෂුරන්ස් රක්ෂණ සමාගමේ ඉන්ටර්න්, ඒ කියන්නේ සීමා මාසික පුහුණුව සඳහා වේකන්සි එකක් තියෙනවා. ඒකට ඒක ගැන කතා කරන්න තමයි අපි අද ආවේ. මේක ඉන්ටර්න් තියෙන්නේ කෝපරේට් ක්ලේම්ස් ගැන. මෙයාලා ඉල්ලනවා දැනට ඉන්ෂුරන්ස් හරි ෆයිනෑන්ස් ඕර් බිස්නස් මැනේජ්මන්ට් සම්බන්ධයෙන් බැචලර් ඩිග්‍රියක් කරන එක්කෙනෙක්. මෙයාලා තව ඉල්ලනවා හොඳ අන්තර් පුද්ගල සම්බන්ධතා තියෙන කෙනෙක්. Microsoft Office ගැන, Office එකේ කියන්නේ Word, Excel, PowerPoint ගැන එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕනේ කියලා එයාලා කියනවා. මෙයාලා කියනවා තනියම හරි ටීම් එකක් හරි එක්ක හොඳට වැඩ කරන්න පුළුවන් වෙන්න ඕනේ කියලා. මෙයාලගේ මෙතන ඊමේල් ඇඩ්‍රස් එක දාලා තියෙනවා. මේකට පුළුවන් ඔයාලගේ CV එක දාලා ඔයාලට ඇප්ලයි කරන්න. යුනියන් ඇෂුරන්ස් කියන්නේ හොඳ කම්පැනි එකක්. ජෝන් කීල්ස් මූල්‍ය සමාගම ඇතුලේ තියෙන කැමති කට්ටියට පුළුවන් ඇප්ලයි කරන්න.